අපිට දක්වන සහයෝගය නිසාවෙන් තමයි අපිට දුර ගමනක් යන්න තියෙනවා. තවත් තරග රාශියක් තියෙනවා. ඒ නිසා ඇහිලා නැහැ වුණා වගේ ඉන්න එපා. හැකි ඉක්මනින් තරග බිමට පිවිසෙන්න. එසේ වුණොත් තමයි අපිට තරග අවසන් කරන්න පුළුවන් වෙන්නේ. ඉන් අනතුරුව අපි නාවික හමුදාවත් සමගින් තුන්මුවවිල ක්‍රීඩා සමාජය, නාවික හමුදා ක්‍රීඩා සමාජය පැමිණෙන්න. ඒ අනුව ක්‍රීඩා පිරි අංග දෙකෙහි පැවැත්වෙන තරගය ඉතාමත් උණුසුම් මුහුණ වන ඝන සබරගමු සහ රජරට අතර තරගයක් දැන් ආරම්භ වී තිබෙන්නේ. සුවිශේෂී තරගයක් යක්කිල සමග සබරගමු තවත් සුවිශේෂී කණ්ඩායමක් අතර තරගය. මේ වන විට කණ්ඩායම් දෙකම සමබර තත්ත්වයේ පසුවන්නේ සුවිශේෂී වයස අවුරුදු 19 පහළ රවුෆ් රයිඩර්ස් සහ මාකදුර ස්ටෝක් කණ්ඩායම් දෙක වයස අවුරුදු 19 පහළ රවුෆ් රයිඩර්ස් සහ මාකදුර ස්ටෝක් කණ්ඩායම් දෙක තුන්වෙනි ක්‍රීඩා පිටියට මේ දැන් පැමිණෙනවා. වෙන උණුසුම් තරගයක් මදුරන්ගොඩ සුපර් එයිට් කණ්ඩායම සමග යක්කිල ටයිටන්ස් සාමාන්‍යයෙන් මේ දෙවන මොහොත වෙන විට 640 පරපන්ති පීක්ම කණ්ඩායමක් වශයෙන් හඳුන්වන්න පුළුවන්. අපි සාමාන්‍යයෙන් මේක නිවේදනය කළා කරනවා යක්කිල යක්ෂයන් ලෙස මේ තරග මාලාවට සම්බන්ධ වෙන කණ්ඩායමක්. අපි දැක්ක පුළුවන් සජීවීව මේ තරග මාලාවම මේ යක්කිල ටයිටන්ස් කණ්ඩායමේ තරගය ජයග්‍රහණය ආධිපත්‍ය පතුරන ආකාරය චම්පික. නමුත් ඔවුන්ට ප්‍රබල තරගයක් ලබා දෙනවා මේ බාදුරාගම සුපර් එයිට් කණ්ඩායම උණුසුම් තරගයක් මේ 640 පරපන්ති ක්‍රියාත්මක වන්නේ. අනිවාර්යයෙන්ම සඳහන් කළ හැකි ඔබ දන්නවා මේ වෙන විට කාර්ය බහුලව ක්‍රීඩා පිටි දෙකක් බවට නිර්මාණය වුණා. මේ 1 සහ 2 ක්‍රීඩා පිටිය අනිවාර්යයෙන් දෙක තුන ක්‍රියාත්මක තරගය සියලු තීරණාත්මක තරගයක් බවට නිර්මාණය වී තිබෙනවා. යක්කිල යක්ෂයා සමග මේ සබරගමුවේ දක්ෂයන් ක්‍රීඩා පිටියට දැන් සිද්ධ කණ්ඩායම් දෙක සමබර තත්ත්වයේ ආරම්භයෙන් සංඥාව ලබා දුන් ආකාරයෙන්ම තවදුරටත් රැඳී සිටි චාමර. ඔව් බාදුරාගොඩ සුපර් එයිට් කණ්ඩායම සමග යක්කිල ටයිටන්ස් කණ්ඩායම දෙවෙනි තරගය දැන් ක්‍රීඩා පිටියේ තරග වදිනවා. ප්‍රථම තරගයේ ක්‍රීඩා පිටියේ තරගය අවසානයේදී තාමත් බාදුරාගොඩ කණ්ඩායම කිලෝග්‍රෑම් 640 අතේ මාකදුර ක්‍රීඩා සමාජය සහ යුද හමුදා ක්‍රීඩා සමාජය. යක්කිල ටයිටන්ස් කණ්ඩායම මේ තරග වටේ වැඩි වාසි දිනාගෙන තිබෙන්නේ බාදුරාගොඩ සුපර් එයිට් කණ්ඩායම ලේසියට තරග අතහැරන භාගයක් පේනවා. චම්පික නමුත් සුපුරුදු ආධිපත්‍යය ලංකාවේ ක්‍රීඩා විලක්ෂණ අනුගත වීමෙන් යක්කිල ටයිටන්ස් කණ්ඩායම ප්‍රථම තරග වටය ජයග්‍රහණය කිරීම ඉතාමත් අවසන් වසරේ ඔවුන් ජයග්‍රහණය කරන ප්‍රථම තරග වටය යක්කිල ටයිටන්ස් කණ්ඩායම. නැරඹීම සඳහා ස්තුතියි පැමිණියාට ඔබ දුර බැහැර සිට ඒ තරග මාලාව නැරඹීම සඳහා පැමිණීම පිළිබඳ ගෞරවය පිටු කරන අය අතර වාරේ. ඒ වගේම ප්‍රථම තරග ආරම්භය අයන් ආම්ස් කණ්ඩායම පරාජය පත් කළා දන්කොටුව සුපර් ලෙජන්ඩ් කණ්ඩායම. ඒ අතරතුරේ චම් පෙන්වා ඇති තරගය ආරම්භ වී තිබෙනවා. නමුත් තාම කඹේ සෙලවීමක්වත් නෑ. බාදුරාගොඩ සුපර් එයිට් කණ්ඩායම සමග යක්කිල ටයිටන්ස් කණ්ඩායම ප්‍රථම අර්ධය ජයග්‍රහණය කළා. පෙර සූදානම් 640 බරපතල ඉදිරියෙන් කියන නමක් යක්කිල ටයිටන්ස් ඒ වගේම අම්මලා තරඟ අයන් ආම්ස්. ඒ විතරක් නෙවෙයි හොරණ ඩ්‍රැගන් ෆයිටර් මේ මොහොත වෙන විට ශ්‍රේණිගත කිරීම ලෙස ඒ කණ්ඩායම අතර ඉදිරියෙන්ම කියන නම් එනු ප්‍රබල තරඟ මාලාවලට සහභාගී වූ ජයග්‍රහණ අසතු කරගත් කණ්ඩායම යක්කිල ටයිටන්ස් කණ්ඩායම. අනු අයන් ආම්ස් සහ දන්කොටුව සුපර් ෆයිටර්ස් අතර තරග ඉතාමත්ම ඉහළ දක්ෂතා සහිත කණ්ඩායම් දෙකක තරගයක් දැන් මේ ක්‍රීඩා පිටියේ පැවැත්වෙන්නේ. ඉතාම ක්‍රියාත්මක මිතුර මිතුරනි. අප සිටින අයන් ආම්ස් සහිතේ අවසාන ලංකාවේ කඹය අදිමින් සිටින පුද්ගලයා උදෑසන කාල සීමාව තුළ අප සමග සම්බන්ධ වී සඳහන් කර සිටියේ මෙවැනි තරග මාලාවක් තීව්‍ර තරගයක් අපි කණ්ඩායමක් විදිහට ලබා දෙනවා පැහැදිලිවම. ඒ අපි කණ්ඩායමක් විදිහට තීව්‍ර තරගයක් ප්‍රතිවාදීන්ට ලබා දෙනවා. ප්‍රතිවාදී තීව්‍ර තරගයක් අප කණ්ඩායමට ලබා දිය යුතු බව මේ කණ්ඩායම් නායකවරයා මේ පිටුපස කඳුළු කඹේ එල්ලීගෙන සිටින නායකවරයා.